Hello guys, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා චුංචු ගේමින් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් සුපිරිම සුපිරි Blood Strike game play video එකකට. ඉතින් ඔයාලට අද ගෙනල්ලා තියෙන්නේ Blood Strike එකේ වෙපන් මාස්ටර් එකක්. මං දැන් කල්පනා කරන්නේ අපි වෙපන් මාස්ටර් ගහන්නේ 1v1 ද 2v2 ද 4v4 ද කියලා. ඒක තමයි ප්‍රශ්නේ. අර මට මේ දවස් ටිකේ මේවා දාන්න බැරුණා. ඉතින් සුළු වෙන්න ඕනේ. තව එකක් මං මේ අර අපේ PKM එක අයින් කරලා මෙන්න මේ ෂොට් ගන් එක දැම්මා. අන්න ඒකත් වැදගත් දෙයක්. තව එකක් තමයි මම මේ රෙකෝඩින් එක ඉවර වෙලා තමයි මේවා ගන්නේ. මං රෙකෝඩින් එක කරලා අන්තිමට බලද්දි රෙකෝඩින් එකේ සද්දේ නෑ. බලන්න හරි නරකයි. ඔන්න ඔතන පේනවනේ සදෙව් YT කියලා තියෙනවා. ඒ සදෙව් YT කියන්නේ මගේ පන්තියේ යාළුවෙක්. මං එයත් එක්ක ඊයේ ගේම් ගැහුවා. එයත් එක්ක ගහ ගහ ඉද්දි මං රෙකෝඩින් එකක් දැම්මා. ඒකටත් මේ වගේම වැඩක් තමයි වෙලා තියෙන්නේ. කොහොම රෙකෝඩින් එකක් දැම්මා. ඒත් මං ඒක දාන්න බෑ මට. එයත් එක්ක ගහ ඉද්දි මැදදි මගේ මේවා ගියා. ඒ කියන්නේ එයා ගියා කියන්නේ බැටරි බැස්ස, බැටරි දෙකටම බැස්සා. ඊට පස්සේ ඉතින් මේක චාර්ජ් එක ගන්න ඕන හින්දා මං අයින් වුණා. සදෙව් බලන් ඉන්නවා නම් ඔන්න ඕක තමයි වුණේ. ඊයේ BR match එකේ සොරි එන්න ඕනේ. ඊයේ නෑ, ඔව් මට මතක විදිහට ඊයේ තමයි. ඒ කියන්නේ මං මේ කවදා ආයිද දන්නේ නෑ කොහොම හරි. ගැව් එකේ එහෙම තමයි වුණේ. කට්ටිය සදෙව් YT කියලා YouTube එකේ ගහලා සදෙව් YT වත් subscribe කරලා support එකක් දෙන්න. ඒ වගේම මාවත් subscribe කරන්න ගැම්මට. ඔයාලා බැලුවට subscribe කරන්න නැති එක තමයි වැඩේ. අන්න ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් දැන් යම් මැච් එකට අම්මට M4 එවන්නේ නෑද මේ සුපිරි. කුපිරි කුපිරි. අපි බලමු ගහලා M4 එවන්න එක. අපි බලමු ඉතින් මට මේකේ හොඳ සුපිරියක් කරන්න පුළුවන් නේද කියලා. මගේ උපරිම ටාගට් එක කිල් දෙකක්වත් දෙන්න තමයි. අම්මා මගේ පළවෙනි කිල් එක ඔන්න ඕක තමයි සුපිරියටම ගැම්මට ගත්ත කිල් එක. පළවෙනි කිල් එක ටාගට් දෙකයි කියලා මං ඔහොම බල බල ඉද්දි කෙලින්ම ඉවරයි. අනුන් ගහලත් ඉවරයි. මගේ මේවා අරගෙන මං ඔතට හෙන හෙන ඒවා කතා කරා. දැන් ඉතින් ඒවා එකක්වත් වැඩක් නෑ. ඔක්කොම ගියා. ආයෙ මුලින් ඉඳන් කතා කරන්න ඕනේ දැන් ඉතින්. හරි හරි ආයියන්. හම්බේ සදෙව් ඉන්නවනම් කිව්වනේ සදෙව්. සදෙව් ඔන්න අරක තමයි වුණේ සමා වෙන්න. ඊයේ මැච් එකේත් අර මට නිකන් එක කිල් එකක්වත් දාගන්න බැරුණේ. මගේ නිකන් පොඩි ලැග් එකක් ගියා. ලැග් පොඩි නෙමෙයි අම්බානක ලැග් එකක් ගියා. ඒක තමයි වුණේ. සොරි වෙන්න ඕනේ සදෙව්. නැත්තන් ඊයේ මං ගානවා හොඳට. ගානවා හොඳට. ගානවා හොඳට. මාව සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඒ වගේම සදෙව්වත් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න. සදෙව් වටි. අම්මා ඔන්න ඕක තමයි මගේ එක හරිද? අරයා තේරුවේ කවුද මේ මෙයා තේරුවේ කවුද අපේ මේ අර අනිත් එක තේරුවේ ඔන්න ඔය ෂොට් ගන් එක මගේ. මගේ ෂොට් ගන් එක තමයි ඒ තේරුවේ එයා. ඔන්න ඔතන පොඩි ජරමරයක් එනවා. ජරමරයක් කියන්නේ ඉතින් අර එයා මරන එක්කෙනෙක්. දැන් මං මෙතන මෙයාව මරන්න නිකන් බල බල ඉද්දි අතන ගිහිල්ලා ඉවරයි. වැඩේ ගිහින් ඉවරයි. බින්දුවයි. මං මෙහෙ නිකන් ඉන්නේ බලාගෙන. අර ගොල්ලෝ කිල් දාලත් ඉවරයි. මට ඔතන කිල් එකක් හම්බුණා. මොකද මගේ අර බෝම්බෙක් මෙයා වුණා වගේ. ඉතින් මට කිල් එකක් හම්බුණා. අම්බෝ හිමිලිස්සාවත් වගේ චුට්ටක් ගණන් ගන්න එපා ඒවා නම්. අද නම් වටේ පිටේ සද්ද නෑ. හැමදාම කියනවා වටේ පිටේ සද්ද කියලා. අද සද්ද නෑ. අද සද්ද නෑ පුතේ. බය වෙන්න එපා. ඔය එතන කිල් එකක් ආවද මට මතක නෑ. ආ ඔතනද කොහෙද මට කිල් එක ආවේ? නෑ අතන නෙමෙයි, සොරි ගයිස් මට කිල් එක ආවේ මෙන්න මෙතන. ඔන්න ඔතන අර මට ගැහුවා. හැබැයි මූ ඊට පස්සේ ගැහුවා. මට කිල් දෙකනේ තිබ්බේ. ඔව් මට කිල් දෙකද කොහෙද තිබ්බේ මට මතකත් නෑ. අන්තිමට තව කිල් එකක් ගත නෑනේ. මං කිල් එක ගත්තේ නෑ අන්තිමට. කොහොමද සුපිරි සුපිරියටම ගහන්න තියෙන ඉතින් ආයි. අම්මට සීරි ගැම්මක් තමයි. මොලේ පාවිච්චි කරන කොල්ලෝ. හැබැයි එහා පැත්තේ කෙනා තමයි මොලේ පාවිච්චි කරා කියලා කියන්න වෙන්නේ. මෝඩයෙක්. ගියා යමු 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 යමු. ගැව්වා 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 ගැව්වා. ඔන්න ඔතනින් මම පොඩි කේස් එකක් එනවා. මම මුව මැරුවා. මුව මැරුවද? ඔව්. මුව මැරුවා. ගැම්මට මැරුවා. මැරුවා මැරුවා. නොක් කරා. හරි වෙඩි තිබ්බා. ගැම්මට වෙඩි තියමු. යේ තිබ්බා. මෙන්න මෙයාට ගහන්න යනකොට අරුව ගැහුවා. හරි නරකයි. මට ගහන්න තිබ්බ එක. මෙන්න මෙයාට ගහන්න යනකොට අන්න අරයා ගැහුවා ස්නයිපරෙන් එයාට. ඊට පස්සේ මගේ අන්තිම කිල් එක මිස් වුණා. නෑ නෑ මං කිල් තුනක් දැම්මද ඔය මට මතක හිටියා. ඔව්. සුපුරුදු පරිදි මං තමයි අන්තිම. ඒක වෙනම කතාවක්. ඒවා එපා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සෙට් වෙන්න මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ බලන්න. කවුද මේ රික්වෙස්ට් දාලා තියෙන්නේ? හා හොඳයි හොඳයි. මං නම් එන්නේ නෑ. බයි ගුඩ් බයි..